Hello everyone. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ 2023 ඔපරේටින් සිස්ටම් ප්‍රශ්නය කොහොමද කරන්න කියලා. ඉතින් මේක ගොඩක් අයට ප්‍රශ්නයක්. ලොකු ප්‍රශ්නයක් වුණ ප්‍රශ්නයක්. මොකද මේකේ ටිකක් පොඩි වෙනස් පාර්ට් එකකුත් තියෙනවා. අපි ඔපරේටින් සිස්ටම් questions බලාගෙන ගියොත් ඉතිහාසෙ ඉඳන් මෙන්න මේ 2023 ප්‍රශ්නේ ටිකක් වෙනස් විදියකට තමයි දීලා තියෙන්නේ. හරි? ඔක්කොම සබ් ක්වෙස්චන්ස් නෙමෙයි. සබ් ක්වෙස්චන් දෙකක් වගේ පොඩි වෙනසක් එක තමයි දීලා තියෙන්නේ. ඉතින් බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඕකේ. මේක තමයි 2023 number 10 essay question එක. A part number 1. So what is the repeating cycle that processor in a computer is involved in since the computer is started till it shut down? Right. ඉතින් මේකෙන් අහන්නේ මේ කම්පියුටර් එක ස්ටාර්ට් වුණ වෙලාවෙ ඉඳන් නේ ඉවර වෙනකම්ම මොකක්ද මේ රිපීට් වෙන සයිකල් එක කියලා. ඉතින් අපි දන්නවා මේ රිපීට් වෙන සයිකල් එක නේ ස්ටාර්ට් එකේ ඉඳන් එන්ඩ් වෙනකම් රිපීට් වෙන සයිකල් එක තමයි fetch decode execute cycle එක. හරිද? එතකොට මේකට ආන්සර් කියන්නේ fetch decode execute cycle. එහෙම නැත්නම් instruction cycle කියලා අපිට කියන්නත් පුළුවන්. ඉතින් ලේසි ප්‍රශ්නයක්. Number 2. Which program's instructions get executed in the processor of a computer during a context switch? context switch එකේදී මොකද්ද වෙන්නේ? context switching කියන්නේ මොකද්ද? context switching කියලා කියන්නේ process එකක් එනවා run stage ready stage එකේ ඉඳන් run stage එකට ඇවිල්ලා නේද? schedule time එකට අනුව එයා run වෙනවා. run වෙනකොට එයාට OS එකෙන් interruption එකක් කරනවා. interruption එකක් කරාම process එක නැවතත් යනවා ready stage එකට. ඊට පස්සේ schedule එකේ තියෙන ඊළඟ process එක ගන්නව run stage එකට. නේද? එයා ටික වෙලාවක් run වෙනවා. OS එකෙන් එයාට interruption එකක් කරනවා. එයාට යන්න වෙනවා නැවතත් ready stage එකට නේ. ඔන්න ඔය වගේ cycle එක තමයි යන්නේ. ඕකට තමයි කියන්නේ context switching කියලා. ඉතින් context switching වෙද්දී තව දේවල් වෙනවා නේද? දැන් run වෙන process එක නැවතත් ready stage එකට යනකොට ඒ ready stage එකට යන වෙලාවේදී ඒ processor එක ඇතුලේ තිබ්බ සියලුම data නේ processor එක ඇතුලේ registers ඇතුලේ තිබ්බ data registers ඇතුලේ දැන් මොනවද මේ තියෙන data දැනට run වෙන process එකට දාලා data තමයි registers ඇතුලේ තියෙන්නේ. ඉතින් මෙයා යන වෙලාවේදී CPU එකෙන් අර registers ඇතුලේ තියෙන data save කරනවා අර process එකේ PCB එක ඇතුලට. නේද? ඊට පස්සේ new process එකක් CPU එකට එනකොට CPU එක read කරනවා ඒ process එකේ PCB එක. ඒ process එකේ PCB එක read කළා. එයා කලින් වතාවේ run වෙද්දී තිබ්බ data ටික load කරගන්නවා registers ඇතුළට. ඊට පස්සේ යාට පුළුවන් එතන ඉඳන් continue කරන්න. ඉතින් ওই part එක තමයි මම මේ පොඩි නේද background එක කිව්වේ context switching වල. ඉතින් මේ ප්‍රශ්නේ ඊටාම සරල ප්‍රශ්නයක්. මොන program එකේ instructions කියන්නේ මොනවද? instructions කියන්නේ උපදෙස්. නේද? මොන program එකේ උපදෙස් අනුවද context switch එක වෙන්නේ? හරි? તો කවුද මේ context switching memory management process management නේ සියලුම දේ කවුද manage කරන්නේ? කාගේ instructions අනුවද වැඩේ වෙන්නේ? operating system එකේ instructions අනුව නේ? එවනම් මේකට answer එක වෙන්නේ operating system. හරි? ඊළඟ number 3. A register is a group of binary cells suitable for holding binary information and is constructed by collection of flip-flops. How many flip-flops are needed to make an n-bit register? හරි. તો register එකක් මොනවද තියාගන්නේ? register එකක ළමයි හැමතිස්සෙම තියාගන්නේ readily accessible data. එහෙමත් නැත්නම් CPU එකේ ඇතුලේ run වෙන process එකට අවශ්‍ය data මේ මොහොතට අවශ්‍ය data readily accessible data තමයි registers ඇතුලේ තියාගන්නේ. හරි? ඔය register background එක මම මේ කියන්නේ. ඉතින් register එකකට තියෙනවා capacity එකක්. CPU එකක් ඇතුලේ තියෙන සියලුම registers වලට තියෙන එකම capacity එක. word size එක 32 නම් CPU එකේ ඒ CPU එක ඇතුලේ තියෙන registers වල size එක 32 bits. word size එක 64 නම් CPU එක ඇතුලේ ඒ CPU එක ඇතුලේ තියෙන registers වල size එක 64 bits. හරි? හරි. අපි හිතමු මෙන්න මෙහෙම register එකක් තියෙනවා.
මේ රෙජිස්ටර් එකේ මෙන්න මෙහෙම බිට්ස් තියෙනවා. මේ මෙන්න මේ තරම් බිට්ස් ප්‍රමාණයක් තියාගන්න පුළුවන්. හරි. කොච්චර බිට්ස්ද? 1 2 3 4 5 6. එක්සාම්පල් එකක් විදිහට මේ රෙජිස්ටර් එකේ 6 බිට්ස් තියාගන්න පුළුවන්. හරි. එතකොට මේ වගේ රෙජිස්ටර් එකක ෆ්ලිප් ෆ්ලොප් කීයක් තියෙනවද? ෆ්ලිප් ෆ්ලොප්ස් කීයක් තියෙනවද? මේ රෙජිස්ටර් එක හැදෙන්න ෆ්ලිප් ෆ්ලොප්ස් කීයක් භාවිතා කරන්න වෙනවද? එතකොට අපි දැනගන්න ඕනේ එක ෆ්ලිප් ෆ්ලොප් එකක සයිස් එක කොච්චරද කියලා. නේ? one flip flop. one flip flop එකක සයිස් එක 1 bit. හරිද? one flip flop එකක සයිස් එක 1 bit. එක bit එක. එහෙමනම් 6 bit register එකකට flip flop කොච්චර ඕනද? 6 flip flops ඕන. නේ? 6 flip flops ඕන. මේ flip flops එන්නේ මොන පාඩමේද? fourth නේද? fourth lesson boolean logic lesson එකේදී. the 6 flip flops ඕන. එහෙමනම් දැන් ප්‍රශ්න තියෙන්නේ n bit register එකකට. නේ? එතකොට මේ bit සංඛ්‍යාව n නම් bit සංඛ්‍යාව n නම් flip flops කොච්චර ඕනද? n සංඛ්‍යාවක් ඕන වෙනවා. ඇයි? එක flip flop එකක size එක එක bit එක නිසා. එතකොට මොකක්ද answer එක? n number of flip flops කියලා අපිට කියන්න පුළුවන්. තමයි answer එක එන්නේ මේකට. හරි. බලමු ඊළඟ question එක. හරි. B part එක. A user runs the following Python codes on a computer. The code on left prints the lines of a file on the screen while the other code docs an average computation. හරි මේ Python code දෙකක් තමයි මේ equation එකේ දීලා තියෙන්නේ. එක code එකක නම තමයි filereader.py අනිත් එකේ නම average.py. The computer's memory at a particular time is shown in figure 10.1. The memory frames occupied by the operating system, the file reader process, and the average process are indicated on it by OS, FP, and AP respectively. හරි. එතකොට මේ memory එකේ මෙන්න මේ පෙන්නලා තියෙන්නේ frames. මේවා frames. හරි. මේවා frames. මේ හැම row එකක්ම frame එකක්. ඇයි memory එක හැදලා තියෙන්නේ frames වලින්. නේ? එක frame එකක් ඇතුලේ දැන් මෙතන කියලා නෑ frame size එක කීයද කියලා කොහොම හරි frames frame එකක bytes ගණනාවක් තියාගන්න පුළුවන්. එතකොට මෙතන මේ OS කියලා කියන්නේ මොකද්ද? operating system එක දැනට memory එකේ. ඒ කියන්නේ RAM එකේ නේ. RAM එකේ operating system එක load වෙලා තියෙන්නේ මෙන්න මේ උඩම frame දෙකට. AP කියන්නේ average.py file එක load වෙලා තියෙන්නේ මෙන්න මේ මැද frame දෙකකට. ඒ වගේම file reader frames load වෙලා තියෙන්නේ යටම frame දෙකට. නේ? ඔය විදිහට තමයි memory එක arrange වෙලා තියෙන්නේ. Selecting from OS, AP, and FP, write down the most likely place where each of the following is stored. First question එක තියෙන්නේ content of variable A of the file reader process. දැන් මේ file reader process එක කියන්නේ මෙන්න මෙයානේ. එතන මෙයාගේ මේ A කියන variable එක හැදෙන්නේ මොන frames වලද? OS ද AP ද FP ද කියලා තමයි අහන්නේ. ඉතින් සාමාන්‍යයෙන් program එකකට අදාළ සියලුම variables හැදෙන්නේ ඒ program එක load වෙලා තියෙන frames ඇතුලේ. variables වෙන්න පුළුවන්, list වෙන්න පුළුවන්, tuples වෙන්න පුළුවන්, dictionary වෙන්න පුළුවන්. ඕනම data structure එකක්. එහෙමත් නැත්නම් file object එකක් ඔය සියලුම දේවල් හැදෙන්නේ ඊට අදාළ frames ඇතුලේ. එතකොට file reader process එක load වෙලා තියෙන්නේ මේ FP කියන frames දෙකේ. එතකොට variable හැදෙන්න ඕනේ මෙන්න මෙතන. හරි. එතකොට answer එක එන්නේ FP. Number 2,
The process control block PCB of the average process. PCBs හැදෙන්නේ මේ average process එක නේ ඊළඟ process එක. එතකොට PCB හැදෙන්නේ process control block හදන්නේ manage කරන්නේ ඒ වගේම delete කරන්නේ කවුද operating system එක නේ. එහෙම නැතුව ඒ process එක විසින් PCB හදන්නේ නැහැ. process එකක් ready stage එකට ආවම operating system එක තමයි ඒකට දාලා PCB එක හදන්නේ. කොහෙද හදන්නේ? operating system එකේ ඉන්න තැනම තමයි PCB හදාගන්නේ. ඒ කියන්නේ OS frames වල තමයි PCBs හැදෙන්නේ. ඊළඟට C. Of the above two Python process, one of them will go through running to blocked state transition more than the other. Which process is that? Give the reason for it. හරි. ඔන්න running to block යනවලු යම්කිසි process එකක්. හරි. එතකොට ඔයාලා මතක තියාගන්න ඔලුවට ගන්න ඕනේ අර process transition diagram එක. නේ process transition diagram එක කොහොමද අපි යන්නේ? මෙන්න මෙහෙම stages පහක් යන්දා නේ. Make a new, make a ready, make a run, make a terminate, make a block. නේ ඕමනේ ස්ටේජ් පහ තිබුණේ. දැන් new එකෙන් run එකට එනවා, run එකෙන් ready එකට එනවා, ready එකෙන් නැවත sorry ready එකෙන් run එකට එනවා, run එකෙන් ready එකට යනවා, run එකෙන් terminate එකට යන්නත් පුළුවන්, run එකෙන් block එකට එන්නත් පුළුවන්, block එකෙන් run එකට එන්නත් පුළුවන්. නේ එතකොට මේ ප්‍රශ්නේ අහන්නේ මෙන්න මේ process දෙකෙන් කවුද මෙන්න මේ file reader and average process දෙකෙන් මේ දෙන switch වෙවි run වෙවි තියෙන්නේ මේ දෙන්නගේ එක්කෙනෙක් වැඩිපුර run to block stage යනවලු මෙන්න මේ path එකේ යනවලු නේ මේ path එකේ යනවලු හරි එතකොට මතකද මේ හැම transition එකකටම නමක් තියෙනවා new to run එන්නේ new to ready එන්නේ අපි කියනවා admit නේද ready to run schedule the dispatch run to ready interrupt run to terminate exit ඊළඟට run to block මොකද්ද මෙතන කිව්වේ run to block transition එකට අපි කියන්නේ IO or event wait නේ IO කියන්නේ input output operation or event wait එතකොට මේ run එකෙන් block එකට යන්න නම් මේ run stage එකේ තියෙන process එක මොකක් හරි input output operation එකක් එක්ක involve වෙන්න ඕන හරි එහෙම involve වුණොත් තමයි block stage එකට යන්නේ එතකොට අපිට හිතන්න පුළුවන් කවුද මේ file reader and average py process දෙක නේ ගත්තම මේ දෙන්නගේ කවුද වැඩිපුර block stage එකට යනවා. එහෙම නැත්නම් කවුද වැඩිපුර input output මොකක් හරි operations එක්ක involve වෙනවා ඇත්තේ. දැන් බලන්න file reader process එක. මේ file reader process එකේ තියෙනවා a equal input enter file name. දැන් බලන්න මේක OS question එක වුණාට මේක ඇතුලේ Python part එකකුත් තියෙනවා. දැන් මේ Python code එක කියවන්න පුළුවන් වෙන්න ඕන. හරි මේක කියවන්න පුළුවන් වුණොත් තමයි මේකට උත්තරේ හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකයි මම කිව්වේ මේක මුලින්ම මේක ටිකක් නේද වෙනස් විදිය කලින් ආපු OS questions වලට සාපේක්ෂව ටිකක් වෙනස්. එතකොට a equal input enter file name f1 open a, r මේ f1 open කියන function එක දැක්කොත් මේක අනිවාර්යයෙන්ම අර file reader open function එක නේ මේ open function එක පාවිච්චි වෙන්නේ text file එකක් hard disk එකේ තියෙන text file එකක් access කරන්න තමයි open එක use වෙන්නේ. එතකොට මේ open function එකේ පළවෙනි parameter එක a. ඒ කියන්නේ file name එක. r දෙවෙනි parameter එකට අපි මොකද්ද කියන්නේ mode. මේ mode තුනක් තියෙනවා. r කියන්නේ read only, w කියන්නේ write only, a කියන්නේ append. දැන් මේකේ r තියෙන. r කියන්නේ read only. ඒ කියන්නේ මේ file එක read කරගන්නයි මේ program එකට ඕන. ඊට පස්සේ තියෙනවා for line in f1 for loop එකක් තියෙනවා. line in f1 මේ f1 කියන්නේ file object එක නේ මෙයා තමයි file object හරිද તો file object එකෙන් මෙන්න මේ line කියන variable එකට first line එක copy කරලා ගන්නවා මේ loop එකෙන් ඊට පස්සේ loop එක ඇතුලෙන් ඒක print කරනවා ඊට පස්සේ ඊළඟ round එකට යනවා ඊළඟ round එකේදී second line එක object එකෙන් line variable එකට copy කරනවා ඊට පස්සේ ඒක print කරනවා ඔහොම
ෆස්ට් ලයින් එකේ ඉඳන් අවසාන ලයින් එක දක්වා Python program එකෙන් ස්ක්‍රීන් එක print කරනවා. අන්තිමේදී ෆයිල් ඔබ්ජෙක්ට් එක ක්ලෝස් කරලා දානවා. හරි? ඕක තමයි මේ Python program එකේදී වෙන්නේ. ඊළඟට අනිත් average.py ෆයිල් එක බැලුවොත් ඒකේ තියෙනවා total equals 0 for num in range 10,000 total plus equal num ඒ කියන්නේ total equal total plus num average equal total divide by 10,000 print average. ඔව් මේකේ තියෙන්නේ ඉතින් බිඳුවේ ඉඳන් මේ නම් කියන variable එක මේ loop එකේ යනවා බිඳුවේ ඉඳන් 9999 වෙනකන් මේ range එකට එකක් අඩු වෙනකන් යනවා. ඒ බිඳුවේ ඉඳන් 9000 ගාන දක්වා සියලුම සංඛ්‍යා එකතු කරලා total එක ගන්නවා. ඊට පස්සේ total එක 10000න් බෙදලා average එක ගන්නවා. ඉතින් මේ දෙන compare කරලා බැලුවම file reader process එක අර loop එකෙන් හැමතිස්සෙම hard disk එකේ තියෙන text file එක read කරනවා. line by line read කරනවා නේ. එකපාරක් read කරනවා. ඊට පස්සේ දෙවෙනි line එක ආයෙත් hard disk එකෙන් read කරනවා. ඊට පස්සේ තුන්වෙනි line එක ආයෙත් hard disk එකෙන් read කරනවා. එතකොට මේ hard disk එකෙන් line read කර කර මේ process එක ඇතුළට ගන්නවා නේ. text line මේ process එක ගන්නවා processor එකට. එතකොට මේක input operation එක. හරිද? input operation එක. නමුත් average file එක එහෙම hard disk එකේ තියෙන කිසිම ෆයිල් එකක් හරි නැත්නම් වෙනත් hardware එකක් එක්ක හරි external hardware එක printer එකක් එක්ක හරි නැත්නම් save operation එක. ඒවා මුකුත් කරන්නේ නැහැ. එයා නිකන් numbers ටිකක් අරගෙන total එක අරන් average එක පෙන්නනවා. නේ? disk එකේ තියෙන files එක එයාගේ involvement එකක් නැහැ. ඉතින් වැඩිපුර input output operation එක කවුද involve වෙන්නේ file reader process එක. එහෙමනම් වැඩිපුර block stage එකට යන වැත්තේ කවුද? file reader process එක. හරි. එතකොට ඒක තමයි answer එක. ඔව්. which process is that? එතකොට අපි මේ process නම් කරලා තියෙන්නේ ඔව් file reader process කියලා අපිට කියන්න පුළුවන්. right ඊළඟට කියනවා මේ give reasons. හරි reasons දෙන්නත් ඕන. උත්තරේ නිකන් දීලා මදි reasons දෙන්නත් ඕන. ඒතර අපි reason එකක් කියමු. file reader process continuously read a file in the disk on the disk and it's an input process. So the CPU will send the process to the block stage. හරි. එතන මේ වගේ ආන්සර් එකක් හෝ මීට සමාන මිනි එකක් එන විදිහට ආන්සර් එක දුන්නා නම් හරි. ඊළඟට D. Assume that when the file reader process of B above in progress, a context switch occurs and different processes run. When the file reader process is given the chance to run again, the file is read from where it stopped. Which data structure facilitate that feature? හරි දැන් file reader process එක run වෙවි තිබිලා ඊට පස්සේ එයා ඔව් context switch වෙනවා context switch වුණාම ඉතින් එයාට යන්න වෙනවා නැවතත් ready stage එකට. ඊට පස්සේ different process එකක් ඇවිල්ලා run වෙනවා. ඊට පස්සේ නැවතත් chance එක ආවොත් file reader process එකට එයාට the file is read from where it stopped නේ ඒ කියන්නේ නැවතත් file reader process එක run වෙන්න ආවොත් එයා කලින් වතාවේ නැවතුන තැන ඉඳන් ඉදිරියට continue වෙන්න ඕන වෙන්නේ. ඉතින් ඒකට පාවිච්චි කරනවා data structure එකක්. CPU එක ඒකට data structure එකක් පාවිච්චි කරනවා. මොකක්ද මේ data structure එක කියලා තමයි අහන්නේ. එතකොට file reader process එක run වෙවි තිබිලා එළියට යද්දී එයාගේ data CPU එක save කරනවා file reader process එකේ PCB එක ඇතුළට. නේ run වෙවි තිබ්බ data ටික registers ඇතුළේ තියෙන data ටික එයා save කරනවා file reader එකේ PCB එක ඇතුළට.
එයා නැවත වතාවක් ආවම CPU එක ඒ PCB එකෙන් කලින් වතාවේ සේව් කරපු data එක නැවත load කරගන්නවා CPU එකේ registers ඇතුළට. ඊට පස්සේ එතන ඉඳන් ඉදිරියට එයාට continue වෙන්න පුළුවන් execution එක. හරි? ඉතින් මොකද්ද which data structure facilitate PCB or process control block? හරි? Process control block. Right. Then question E. A computer uses 32-bit virtual addresses. This computer has 1 GB 2 to the power 30 bytes. 1 GB කියන්නේ bytes 2 to the power 30. Physical memory and 4 KB page size. Number 1, write down the number of frames in physical memory as power of 2. ඔව්. ඉතින් මේක ලේසි ප්‍රශ්නයක්. මෙතන කියනවා මේ physical memory එක තියෙන්නේ 1 GB. හරි? ඒ කියන්නේ 2 to the power 30 bytes තියෙන්නේ. ඒ වගේම කියනවා 4KB page size. page එකේ size එක 4KB. ඒ කියන්නේ අර virtual memory එකේ තියෙන එක page එකක් kilobyte 4ක page එකක්ලු තියෙනවා. right? හරි. එතකොට virtual memory එකේ තියෙනවා kilobyte 4ක page එකක්, main memory එක 1 GB. එතකොට කොහොමද frames ගාන හොයන්නේ මේ 1 GB කියන memory එක ඇතුලේ කොච්චර total frames තියෙනවද කියලා තමයි අහන්නේ. එතකොට මෙන්න මේ දීලා තියෙන clues වල නේද අවස්ථා සම්බන්ධය අපි හොයාගන්න ඕන. නේ මේවා රිලේට් වෙන්නේ කොහොමද එකකට එකක් කියන එක ඔලුවට එන්න ඕනේ. හරි කම්පියුටර් එකේ මේන් මෙමරි එකේ තියෙනවා 1 GB. එතන මෙන්න මෙහෙම RAM එකක් තියෙනවා. මේ RAM එකේ මේ boxes වලින් පෙන්නලා තියෙන්නේ frames. හරි frames තමයි පෙන්නලා තියෙන්නේ. එතන මේ frame collection එකක් තමයි RAM එකක් කියලා කියන්නේ. එතන හැමතිස්සෙම virtual memory එකේ තියෙන pages copy වෙන්නේ frames ඇතුළට. නේ දැන් CPU එක ඉල්ලුවොත් එහෙම page එකක තියෙන data එකක් නැත්නම් page එකක තියෙන byte එකක් ඉල්ලුවොත් මුළු page එකම එනවා RAM එකට. RAM එකට ඇවිල්ලා frame එකක් ඇතුළට save වෙනවා. නේ page එකක් ඇවිල්ලා frame එකක් ඇතුළට save වෙනවා. frame එකෙන් තමයි අදාළ byte එක CPU එක ඇතුළට දෙන්නේ. හරි? එතකොට මේ ප්‍රශ්න කියනවා frame size එක 4KB. හරි frame size එක 4KB. frame size එක 4KB නම් නේ frames එක frame එකක් කෙලිම copy වෙන්න පුළුවන් නේ frame. sorry frame size එක නෙමෙයි. මට වැරදුනා. page size එක. නේ page size එක 4KB. page එකක් frame එකක් ඇතුළට copy වෙනවා නම් ඒකේ තේරුම තමයි page size එකට සමානයි frame size එක කියන එක. හරි therefore frame size also 4KB. හරි page size එක 4KB නම් frame size එකත් 4KB. හරි දැන් අපි දන්නා මේක frame එකක size එක 4KB. 4KB frames තමයි තියෙන්නේ. එතකොට RAM එකේ මුළු size එක 1 GB. එක frame එකක් 4KB. එහෙමනම් total frames ගාන කොහොමද හොයන්නේ? RAM එකේ මුළු size එක frame එකක size එකෙන් බෙදුවොත් අන්න RAM එක ඇතුළේ තියෙන total frames ගාන එනවනේ. නේ? ඉතින් අපිට මේක ලේසියෙන් දෙකේ බල වලින් හොයන්න පුළුවන්. එහෙමනම් total frames RAM එක 1 GB 1 GB කියන්නේ 2 to the power 30 bytes කියලා දීලා තියෙනවා. නේද ප්‍රශ්නේ? කොහොමද 2 to the power 30 වෙන්නේ? දෙකේ 10ක් bytes kilobyte එකයි. දෙකේ 20ක් bytes megabyte එකයි. දෙකේ 30ක් bytes gigabyte එකයි. නේ? 2 to the power 30 bytes equal to 1 gigabyte. එතකොට 4KB. මෙන්න මේ 4KB ඇතුලේ bytes කොච්චර තියෙනවද? 4 කියන්නේ 2 to the power 2. K කියන්නේ 2 to the power 10.
නේ එහෙමනම් මෙතන ඔක්කොම තියෙනවා 2 to the power 12 bytes. හරි. එතකොට ෆ්‍රේම් එකක size එක 2 to the power 12 bytes. RAM එකේම size එක 2 to the power 30 bytes. එහෙමනම් මුළු RAM එකේ size එක ෆ්‍රේම් එකක size එකෙන් අපි බෙදනවා නේ. ෆ්‍රේම් එකක size එක 2 to the power 12 bytes. එතන B to B අයින් වෙලා යනවා. 2 to the power 30 divide by 2 to the power 12. එතකොට exponents අඩු වෙනවා නේද? subtract exponents. එතකොට අපිට එනවා එතන 10න් දෙකක් ගියාම 8යි. දෙකෙන් එකක් ගියාම එකයි නේද? 2 to the power 18. හරි නේද? ඔව් 2 to the power 18 frames. 2 to the power 18 frames ඕක තමයි answer එක වෙන්නේ. Right, ඊළඟට E part එකේ number 2. Assume that in addition to memory frame information, each page table entry for virtual page in this computer contains some additional information consisting of a total of 4 bits. If the total size of the page table requires for each process on this computer, assuming that all virtual pages are in use, is given by 2 to the power p into q bits. Write down the values of p and q. ඔව් ඉතින් මේ question එක ටිකක් අලුත් question එකක් මීට කලින් කිසිම past paper එකක තිබ්බේ නැති විදිය question එකක් තමයි මේ දීලා තියෙන්නේ. මේකේ formula එකක් දීලා තියෙනවා 2 to the power into q කියලා. මේකෙන් හොයන්නේ page table එකේ size එක. හරිද? page table එකේ size එක තමයි 2 to the power p into q formula එකෙන් පෙන්නලා තියෙන්නේ. ඉතින් අපෙන් අහන්නේ P and Q මොනවා වෙන්න ඕනද කියලා. ඉතින් මේක එකපාරට ළමයෙක්ට හිතා ගන්න අමාරු ප්‍රශ්නයක්. ඉතින් හරි අපි හදලා බලමු. right බලන්න මෙතන දීලා තියෙන details මොනවද කියලා. මේක කියනවා assume that in addition to memory frame information. හරි memory frame information ඒ කියන්නේ තියෙනවා. සාමාන්‍යයෙන් page table එකක් කිව්වම අපේ ඔළුවට එන්නේ columns නේ අඩුම ගානේ 3ක table එකක් නේ. පළවෙනි column එක page number, දෙවෙනි column එක frame number, ඊළඟ column එක present absent bit එක නේ. ඔහොම table එකක ඔය table format එක තමයි නේද? අනිත් හැම pass paper එකකම දීලා තියෙන්නේ. ඉතින් මෙතන හැබැයි ඊට වඩා පොඩි වෙනසක්. ඒ ඔක්කොම details මෙතන දෙන්නේ නැහැ. In addition to memory frame information, ඒ කියන්නේ frame number එක වෙන්න පුළුවන් නේ. frame number. Each page table entry for a virtual page in this computer contains some additional information. Each page table entry. Each page table entry කියන්නේ row. හරිද? entry කියන්නේ row. For a virtual page in this computer contains some additional information consisting of total of 4 bits. Additional information තියෙනවලු consisting of total of 4 bits. එතකොට මේ එක row එකක frame එකක information වලට අමතරව additional 4 bits තියෙනවලු. If the total size of the page table required for each process, if the total size of the page table required for each process on this computer, assuming that all virtual pages are in use, all virtual pages are in use. කියලා අපි assume කරගන්න ඕන හැම අවස්ථාවෙදිම හැම process එකටම ඔක්කොම virtual pages ටික use වෙනවා කියලා. හරි virtual memory එකේ තියෙන සියලුම pages ටික use වෙනවා කියලා assume කරන්න ඕනේ. ඒ කියන්නේ සියලුම pages ටික information page table එකේ පෙන්නනවා කියලා assume කරන්න ඕනේ. හරි හැම page එකක්ම හැම frame එකකටම නේද ගිහිල්ලා තියෙනවා කියලා page table එකේ පෙන්නනවා assume කරන්න ඕන. In use is given in 2 to the power p to q bits. Write down the value of p and q. Right. දැන් අපි මේක නේ break down කරගමු. නේ කොටසින් කොටස මේ ප්‍රශ්නේ නේ කොහොමද විසඳන්නේ කියලා බලන්න. දැන් මේ question එකේ කියන page table එක අපේ ඔළුවේ තියෙන page table picture එකට වඩා ටිකක් වෙනස් නේ. මොකද මේක කියන්නේ
frame number frame information තියනවලු. ඊට පස්සේ additional bits තියනවලු. හරි. ඔන්න ඔය ටික විතරයි page table එකේ තියෙනවා කියන්නේ. නේ. ඒතකොට මෙන්න මේ වගේ picture එකක් තමයි අපිට ගන්න පුළුවන් ඉන්නේ page table එක ගැන. හරි. page table එකේ මෙන්න මෙහෙම entries තියෙනවා. entries කියන්නේ rows. ඔන්න ඔහම තියෙනවා. හරි. තව පහළට ගොඩක් rows තියෙනවා කියලා අපිට assume කරන්න පුළුවන්. දැන් අපි දන්නේ නැහැ මේ frame section එකේ bits ප්‍රමාණය දන්නේ නැහැ. additional bits ප්‍රමාණය දන්නවා. ඔන්න 4ක් තියෙනවා කියලා කියනවා. දැන් ප්‍රශ්නේ තමයි page table එකේ size එක. නේ page table size එක තමයි අහන්නේ. page table size. page table size එක කොහොමද ගන්න වෙන්නේ? කියන්නේ මේ මුළු page table එකේ size එක. අපි දන්නවා නම් එක row එකක size එක. නේ එක row එකක size එක දන්නවනම් ඒ කියන්නේ මෙන්න මේ එක row එකක size එක දන්නවනම් ඒ වගේම මුළු rows ගාන දන්නවනම් නේ total rows මෙන්න මේ total rows ගාන දන්නවනම් හරිද total rows ගාන දන්නවනම් අන්න අපිට පුළුවන් page table size එක හොයන්න. හරි 1 row into total rows. right දැන් අපි බලමු මේ එක row එකක size එක කොහොමද හොයාගන්නේ කියලා. එක row එකක size එක හොයාගන්න අපිට ඕනේ වෙන්නේ අන්න අර frame size එක නේ. අර frame section එකේ frame cell එකක size එක කීයද කියලා හොයාගන්න වෙනවා. right කොහොමද ඒක හොයන්නේ? අපි already දන්නවා frame එකක් frames කොච්චර තියෙනවද කියලා RAM එකේ. නේ RAM එකේ frames total ප්‍රමාණය අපි හොයාගත්තා 2 to the power 18 නේද? අපිට ආවේ ඔව් 2 to the power 30 තිබුණා නේද? gigabyte එකේ. ඊට පස්සේ 4KB කියන්නේ 2 to the power 12 2 to the power 18 18 තමයි ආවේ. හරි. The total frames තියෙනවා 2 to the power 18. එහෙමනම් මේ 2 වෙනි බලයක් නේ 2 to the power 18 frames හැම frame එකකටම තියෙනවනේ ID එකක් frame number එකක් තියෙනවා. එතකොට මේක තමයි frame number නේ මේ column එක තමයි frame number. හරිද? දැන් 2 to the power 18 frames තියෙනවා. එක frame එකක් පෙන්නන්න අඩුම ගානේ නේ එක frame එකක ID එකක් පෙන්නන්න අඩුම ගානේ bits කොච්චර ඕන කියන එක අහන්නේ නේ. දැන් example එකක් විදියට අපි හිතමු 2 වෙනි බලයක් frames තියෙනවා නම් එක frame එකක ID එක පෙන්නන්න කොච්චර bit ගාණක් ඕනද? දැන් 2 වෙනි බලය කියන්නේ 8යිනේ නේද? එතකොට පළවෙනි frame එකේ හැමතිස්සෙම පටන් ගන්න ඉතින් IDs නේද? computing වලදී count එක පටන් ගන්න බිඳුවෙන්නේ. එතකොට මෙතනදී උපරිම value එක කීයද? frames 8යි. බිඳුවෙන් නම් පටන් ගන්න. අන්තිම frame එක 7යි. නේ? දැන් frame එක 7යි. එතකොට බිඳුවේ සිට නේ 000 to 111 දක්වා තමයි ID යන්නේ. නේ? ඉතින් මේ උපරිම frame එක පෙන්වන්න bits යනවා කීයක්ද? 3ක් යනවා. හරිද? එතකොට ඒ bit ප්‍රමාණය සමානයි මෙන්න මේ exponent එකට නේ. අපි ලියනවා නම් number of frames as a 2 to the power value. අන්නේ exponent එකට සමාන වෙනවා required bits ගාන. හරි? එතකොට 3 වෙනි බලයක් frames පෙන්වන්න අඩුම ගානේ bit 3ක් ඕන. නේ එක ID එකකට එක frame number එකකට අඩුම ගානේ bit 3ක් ඕන. එහෙමනම් total frame 218ක් පෙන්වන්න අඩුම ගානේ bits කොච්චර ඕනද? ඒක exponent එකට සමාන සංඛ්‍යාවක් ඕන.
18. Total frames to the power 18. එහෙනම් frame number size එක 18 bits කියලා අපිට කියන්න පුළුවන්. 18 bits නේ. කොහොමද ගත්තේ? මෙන්න මේ exponent එකෙන් තමයි ගත්තේ. හරි. එවනම් x කියන්නේ කීයද? 18 bits. මෙතන තියෙනවා 4 bits. එහෙමනම් one row size නේ. one row size එක කීයද? මෙතන 18 plus 4 22 නේ. 22 bits. එක row එකක් 22 bits. හරි. එවනම් දැන් අපි හොයාගන්න ඕන total rows කොච්චර තියෙනවද? දැන් මේ question එකේ කියනවා සියලුම virtual pages in use කියලා නේ. සියලුම virtual pages භාවිතේ තියෙනවා කියලා තමයි කියන්නේ. සියලුම virtual pages භාවිතේ තියෙනවා නම් මේ process නේ එක process එකක් run වෙද්දී සියලුම virtual pages තියෙන්න පුළුවන් සියලුම virtual pages use වෙනවා. තියෙන්න පුළුවන් සියලුම virtual pages use වෙනවා නම් මේ page table එකේ සියලුම page numbers පෙන්වන්න ඕන. නේ සියලුම page numbers ඒ කියන්නේ සියලුම page numbers සියලුම frames වලට copy වෙලා තියෙනවා කියලා අපිට assume කරන්න වෙනවා. හරි. එහෙනම් page number සංඛ්‍යාවට සමාන frame number සංඛ්‍යාවක් තියෙනවා. ඒක practical නෑ හැබැයි. නේ? ඒක practically අපිට හිතන්න අමාරුයි. මොකද හැමතිස්සෙම page සංඛ්‍යාවට වඩා virtual memory එකේ තියෙන page සංඛ්‍යාවට වඩා main memory එකේ තියෙන frame සංඛ්‍යාව අඩුයි. ඇයි අඩු? virtual memory එකට වඩා physical memory එක පොඩි හින්දා. නේ? ඉතින් physical memory එක පොඩි. ඒකින්ද තියෙන frame සංඛ්‍යාව අඩුයි. virtual memory එක ලොකුයි. ඒකින්ද එතන තියෙන pages සංඛ්‍යාව වැඩි. right? නමුත් දැන් මේ ප්‍රශ්න කියනවා සියලුම virtual pages in use නේ. එතකොට අපිට clue එකක් දෙනවා මේ entries මේ page table එකේ entries සංඛ්‍යාව pages සංඛ්‍යාවට සමාන වෙන්න ඕන කියලා. එතකොට අපි හොයාගන්න ඕන pages දැන් කොච්චර මෙතන තියෙනවද කියලා. right. එතකොට page total pages වලට සමාන වෙනවා total rows නේ page table එකේ total rows සංඛ්‍යාව total page සංඛ්‍යාවට සමාන වෙන්න ඕන. හරි. එතකොට page total page කොච්චර තියෙන්න පුළුවන්ද? ඒක කොහොමද හොයන්නේ? දැන් මේ question එකේ කියනවා මෙහෙම කතාවක්. virtual address එකක size එක 32 bits ලු. නේ? virtual address size එක 32 bits. ඒ virtual address එක මෙහෙමනේ හැදෙන්නේ. මේ පැත්ත තියෙනවා page number එක. මේ පැත්ත තියෙනවා මොනවාද offset නේ. offset එක අනිත් පැත්තේ තියෙනවා. එතන මේ total length එක තමයි 32 කියලා කියන්නේ. total length 32 bits. හරි. එතකොට මේ offset එක සමාන වෙනවා අර page size එකට. නේ page size එකේ තියෙන exponent එක. නේ page size එක bytes වලට convert කරලා එතන exponent එක ගත්තම අන්න exponent එකට සමාන වෙනවා offset එක නේ. ඇයි? page size කියන්නේ එක page number එකකින් represent කරන page එකක size එක bytes වලින්. right? එතකොට හැම byte එකකටම තියෙනවා address එකක් නේ. ඔක තමයි virtual address කියලා කියන්නේ. හැම byte එකකටම address එකක් තියෙනවා. එතකොට මේ virtual address එකෙන් පෙන්නන්නේ මොකද්ද? page number එකෙන් පෙන්නනවා මොන page එකද? offset එකෙන් පෙන්නනවා මොන byte එකද? නේ මොන page එකේ මොන byte එකද කියන එක තමයි mention වෙන්නේ virtual address එකේ. එතකොට total bytes තියෙන්න පුළුවන් කොච්චරක්ද? page size එක නේ page size. page size එක 4KB කියලා දීලා තියෙනවා ප්‍රශ්නේ. તો 4KB bytes ප්‍රමාණයක් තියෙනවා. එතකොට 4KB bytes පෙන්වන්න
අඩුම බිට්ස් කොච්චර ඕනද? අඩුම බිට්ස් කොච්චර? ඉතින් අර මේ වගේම තමයි ටෝටල් ෆ්‍රේම්ස් 218ක් තියෙනවා. එහෙනම් එක ෆ්‍රේම් නම්බර් එකක ID එක 18 bits. අනේ වගේම එක පේජ් එක බයිට්ස් 4K තියෙනවා. 4K බයිට්ස් වලින් එක බයිට් එකක ඇඩ්‍රස් එකකට කොච්චර බිට් සංඛ්‍යාවක් යනවද? මේක දෙකේ බලයක් විදිහට අපි ලියාගත්තොත් අන්න හොයාගන්න පුළුවන්. නේ මම අර කලින් දීපු උදාහරණයම ගන්න පුළුවන් 8 නේ 8ක් පෙන්වන්න බිට් 3ක් ඕන. එහෙනම් 4K පෙන්වන්න නේ 4 කියන්නේ 2 2 අපි කලිනුත් මේක හෙව්වා. K කියන්නේ 2 10යි. එතකොට 2 12යි. අන්න 12 බිට්ස් ඕන වෙනවා නේ එක්ස්පෝනන්ට් එකට සමාන බිට් සංඛ්‍යාවක් ඕන වෙනවා ඕෆ්සෙට් එකට. එහෙනම් පේජ් නම්බර් එකේ සයිස් එක කීයද? 32න් 12ක් ගියාම කීයද? දෙකෙන් දෙකක් 0යි 3න් එකක් 2යි 20 බිට්ස් තමයි එක පේජ් නම්බර් එකක ලෙන්ත් එක 20 බිට්ස්. එක පේජ් නම්බර් එකක ලෙන්ත් එක 20 බිට්ස් නම් කොච්චර පේජ් නම්බර් තියෙන්න පුළුවන්ද? නේ දැන් බලන්න අනිත් පැත්ත ඊට පස්සේ. දැන් මෙතන මං කිව්වා ෆ්‍රේම් නම්බර් සයිස් එක 18 බිට්ස් කියලා අපි හොයාගත්තනේ. එක ෆ්‍රේම් නම්බර් එකක් 18 බිට්ස් නම් කොච්චර ෆ්‍රේම්ස් තියෙන්න පුළුවන්ද? 2 to the power 18 තියෙන්න පුළුවන්. නේ එක ෆ්‍රේම් එකක් 18 බිට්ස් එහෙනම් total frames තියෙන්න පුළුවන් 2 to the power 18. එක page එකක් 20 bits එහෙනම් total pages තියෙන්න පුළුවන් 2 to the power 20 ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. page number size එක අපි හොයාගත්තා 20 bits. එහෙමනම් total pages තියෙන්න පුළුවන් 2 to the power 20 නේ මෙන්න මේ page number size එක තමයි අපි දෙකේ බලයක් විදිහට ලිව්වේ. ඒක 2 to the power 20 pages. දැන් මේ ප්‍රශ්න කියනවා page සංඛ්‍යාව සියලුම pages use වෙනවලු process එකට. ඉතින් ඒ කියන්නේ ඒ page සංඛ්‍යාවට සමාන frame සංඛ්‍යාවකුත් use වෙන්න ඕනේ. එහෙමනම් මේ page table එකේ total rows ගාන මේ total pages ගානට සමාන වෙනවා. ඒ කියන්නේ 2 to the power 20 pages නේ මෙන්න මේ විදිහට rows තියෙනවා 2 to the power 20 rows. හරි. 2 to the power 20 rows තියෙනවා. හරි. එතකොට අපි දන්නවා දැන් numbers දෙකම දන්නවා. එක row එකක size එකක් දන්නවා, total rows උත් දන්නවා. එහෙමනම් page table එකේ size එක. page table size. page table size. සමානයි. මෙන්න මේ එක row එකක size එක අපි හොයාගත්තා කීයද? 22 bits. 22 bits. ඊළඟට total rows නේ හොයාගත්තා. මේ තියෙන total rows හොයාගත්තා 2 to the power 20. total rows ගාන එක row එකක size එකෙන් වැඩි කරාම අන්න එනවා කොච්චර නේ size එකක් තියනවද කියලා. right. ඉතින් අපිට දීලා තියෙන ෆෝමියුලා එක තමයි question එකේ 2 to the power p into q නේ 2 to the power p into q කියන ෆෝමියුලා එක දීලා තියෙනවා. ඉතින් දැන් බලන්න numbers tally වෙනවා මේ විදිහට. q කියන්නේ 22 p කියන්නේ 20. ඉතින් මේක තමයි answer එක p equal 20 q equal 22. ඉතින් මේක ඔව් ලේසි ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් ඇයි මේක ලේසි වෙන්නේ නැත්තේ? මේක එච්චර ෆැමිලියර් නෑ අපිට. නේ කලින් හදපු ගණන් එක ෆැමිලියර් නෑ. ඉතින් ඒක නිසා අලුත් විදිය ප්‍රශ්නයක්. හරි අපි බලමු ඊළඟ question එක. හරි. ඊළඟ question එක number 3. If the virtual address 4097 of a particular process is mapped to frame number 2 of physical memory, write down in decimal form the physical address corresponding to the virtual address
4097. Assuming that page numbers, frame numbers, and addresses begin from zero. ඔව් ඉතින් කොහොමත් නේ හැම දෙයක්ම begin වෙන්නේ 0 එකෙන් තමයි. ඉතින් මෙතන virtual මේකත් ටිකක් අලුත් විදිය ප්‍රශ්නයක්. හැබැයි මීට සමාන ප්‍රශ්නයක් තිබුණා 2019 fourth structured question එකේ. හරි දැන් හැබැයි බහුතරයක් questions වල virtual address එහෙම නැත්නම් physical address ඔය ඔක්කොම දීලා තියෙන්නේ binary වලින් නේ binary code විදිහට දීලා තියෙන. නමුත් දැන් මේ question එකේදී 4097 කියලා මේ decimal වලින් තමයි දීලා තියෙන්නේ virtual address එක. එතන මේ 4097 virtual address එක map වෙනවලු frame 2 එකට. හරි අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. virtual address එක 4097. හරි decimal වලින් 4097. ඉතින් virtual address එකක format එක page number offset නේ. එතකොට මෙන්න මේ මුළු address එකේම value එක තමයි 4097. ඒ කියන්නේ මේ 4097 binary කරාම අපිට ලැබෙන්නේ virtual address එක වෙන්න ඕනේ. හරි. එතකොට මේ 4097 virtual address එක map වෙනවලු physical address. physical address එක අපි දන්නවා physical address එක තමයි හොයන්න තියෙන්නේ. physical address එකේ format එක කොහොමද එන්නේ? frame number and offset. frame number and offset. එතකොට මෙන්න මේ page එක map වෙනවලු frame number 2 එකට. නේ? එහෙමනේ කියන්නේ question එක කියන්නේ frame number 2 එකට map වෙනවලු page number එක. right. එතකොට මේ 4097 අපි binary කරලා බලමු. හරි 4097 ලේසි binary කරන්න. මොකද 4096 කියන්නේ 2 to the power value එකක් නේ. ඒක නිසා හරිද? එතකොට 4097 right? එකයි නේ 1 2 4 8 16 32 64 128 256 512 1024 2048 and 4096. හරිද? මෙතන ඔක්කොම දෙන 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 බිට් 13ක් මේක 4096 නේ 1 2 4 8 16 32 64 128 256 512 1024 2048 4096. හරි එතකොට 1.12ක් කියන්නේ 4096යි 4097යි කියන්නේ මෙන්න මෙයා එක වුණා නම් හරිනේ නේද? මෙයා එක වුණා නම් හරි ඔන්න 4097 අපිට තියෙනවා බයිනරි වලින්. right. එතකොට අපි කලින් ප්‍රශ්නේදී හොයාගත්තා page number එකට bits කොච්චර යනවද කියලා හොයාගත්තා නේද? page number එකට bits කොච්චර යනවද? එහෙම නැත්නම් ඉතින් අපි offset එකේ ප්‍රමාණයත් හොයාගත්තා නේ. offset එක කියන්නේ 4KB නේ. මේ page size එක 4KB. ඒතර page size එකේ bytes අපිට ආවා 2 to the power value එකක් විදිහට 2 to the power 12 නේද? 2 to the power 12 ආවා. එතකොට bit 12ක්. 1 2 3 4 5 6 7 8 9 10 11 12. මේ 12 වෙනි bit එක මෙතෙන්ට එන්නේ. මෙතන තමයි margin එක තියෙන්නේ. මේ ටික page number. හරිද? කලින් page number size එකත් හොයාගත්තා මට මතක නැහැ. offset එකත් නේද අපි හොයාගත්තා 2 to the power 12 කියලා. ඉතින් ඒ කියන්නේ 12 bits. මේක offset එක. මේ තියෙන්නේ page number මේ තියෙන්නේ offset. page number and offset. හරිද? දැන් page number එකේ තියෙන එක bit එකක් value එක එකයි. නමුත් question එකේ නේ කලින් question එක දුන්නා virtual address එකක් 32 bits කියලා. හරිද? එතකොට bit 32ක් වෙනකම් බිංදු මේ පැත්තට තියෙන්න ඕන නේ. එකට ඉස්සරහින් බිංදු මෙහෙම
තියෙන්න ඕනේ 32ක් වෙනකන් total size එක 32ක් වෙනකන්. නමුත් ඉතින් බිංදු කවුන්ට් වෙන්නේ නැති හින්දා නේ ප්‍රශ්නයක් නැහැ. right. එතකොට මෙයා මැප් වෙන physical address එක නේ කොහොමද හොයන්නේ? physical address එකත් virtual address එකත් offset එක ගැන මොකක්ද අපිට කියන්න පුළුවන්? offset එක සමානයි නේ. ඒ කියන්නේ මෙන්න මේ අන්තිම part එක සමානයි. ඒ කියන්නේ බිංදු 1 2 3 4 5 6 7 8 9 10 11යි බිංදු 11 1යි. 11යි 1යි. ඔන්න ඕක තමයි offset එක නේ. දෙකම සමාන හින්දා. හරිද? හැබැයි මැප් වෙන දැන් මේ page එක මැප් වෙන්නේ frame number 2 එකටලු. නේ frame number 2 එකටලු. 2 කියන්නේ කීයද? 10. නේ 2 කියන්නේ 10. හරිද? හරි. දැන් ඔන්න අපිට තියෙනවා page number එකේ binary code එක. හරිද? දැන් මේක decimal වලින් උත්තරය අහන්නේ page number එක decimal වලින්. එහෙනම් මෙන්න මේ binary code එක decimal කරගන්න තියෙන්නේ. එතන මෙතන value එක නේ මේ 13 වෙනි bit එකනේ 13 වෙනි bit එක 4096යි කියලා අපි හොයාගත්තා. එහෙනම් 14 වෙනි bit එක කීයද? 4096 ඒවා දෙකක් නේද? 4096 දෙකෙන් වැඩි කරාම එනවා නේ 6 වරක් 2 12න් 2 එකක් ඉතුරුයි දෙවරක් 9 18 1 19 9 එකක් ඉතුරුයි දෙවරක් 0.01 දෙවරක් 4 8 8192යි 8192යි මෙයාගේ වැලියු එක 8192යි එතකොට මෙතන 8192යි මෙතන 1යි නේ මෙතන 1යි ඩෙසිමල් නේ බයිනරි 1 equal ඩෙසිමල් 1 8193යි නේ එතකොට ෆිසිකල් ඇඩ්‍රස් එක 8193යි ඩෙසිමල් වලින්. ඔක තමයි ආන්සර් එක වෙන්නේ. හරි. ඔන්න ඔහම ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඉතින් අපි තේරුම් ගන්න ඕන මුලින්ම නේ 4097 කිව්වම මේක බයිනරි කරගන්න ඕන. ඊට පස්සේ කලින් නේද ගත්ත clues වලින් offset page number වෙන් කළා නේද bit ගාන හොයාගන්න ඕන. ඒ අනුව අපිට නේද practice එක තියෙනවා නම් ටක් ගාලා හොයන්න පුළුවන්. හරි. ඊට පස්සේ බලමු ඊළඟ question එක. F එකේ කියනවා the test.py file is stored on block 218 and 220 respectively in a disk that uses file allocation table FAT to manage its storage. The disk uses 4 KB blocks. Disk uses 4 KB blocks. Write down an import number in the directory entry for the test.py file that will help the operating system to find the blocks of the file. ඔව්. ඉතින් මේකත් සාමාන්‍ය ට්‍රැඩිෂනල් ලියන නේද ෆැට් ප්‍රශ්නයක් දීලා තියෙන්නේ. දැන් වෙන පේපර්ස් වල නම් මේකත් පොඩ්ඩක් වෙනස් කරලා දීලා තියෙනවා. වෙන පේපර්ස් වල නම් ෆැට් එකේ ඩයග්‍රෑම් එකක් දීලා තමයි ප්‍රශ්නේ අහන්නේ. දැන් මේකේ ෆැට් ඩයග්‍රෑම් එක දීලා නැහැ. අපි ඩයග්‍රෑම් එක ගහගන්න ඕනේ. හරි. බලමු stored on blocks 218 and 220 respectively. test.py එක 218 and 220 blocks වල තමයි තියෙනවා කියන්නේ. Respectively, a disk that uses FAT massive storage. Disk uses 4 KB blocks. Import number in the directory entry. ඔව් දැන් මේ FAT එක පාවිච්චි කරන්නේ මොන file allocation method එකද මේ FAT එක use කරන්නේ linked allocation එක. linked list allocation method එක තමයි මේ FAT එක use කරන්නේ. හරි. ඒතකොට linked list allocation method එකේ directory format එක මොකක්ද? linked list allocation එකේ directory format එක තමයි file name and start block. ඔක තමයි table format එක නැත්නම් directory format එක. එතකොට මේ file එකේ name එක තමයි test.py. එතකොට start block එක මොකද්ද වෙන්න ඕනේ? දැන් මේක කියනවා මේ file එක save වෙලා තියෙන 218යි 220යි blocks වලලු. නේ? එහෙමනම් starting block එක වෙන්න ඕන 218
බ්ලොක් එක. එතකොට මේ මොකක්ද මේ ඩිරෙක්ටරි එකේ තියෙන ඉම්පෝර්ට් නම්බර් එක වෙන්න ඕන මොකක්ද? 218. හරි. ස්ටාර්ටින් බ්ලොක් නම්බර් එක. දැන් number 2 එකේ කියන give an example size for test.py file that will result in internal fragmentation. ඔව් internal fragmentation වෙන්න පුළුවන් sample size එකක් තමයි. දැන් මේකේ එක frame එකක size එක කියනවා. එක frame එකක් නෙමෙයි මේ එක block එකක size එක. මෙතන කියනවා 4KB කියලා. හරි. එතකොට fragmentation එකක් වෙන්න පුළුවන් size එක. ඒ කියන්නේ 4KB පිරුණට පස්සේ ෆයිල් එකක් 4KB ඉඳන් නේද අනිත් ඊළඟ බ්ලොක් එක සම්පූර්ණයෙන් පිරෙන්නේ නැත්නම් 8KB වෙනකම් පිරෙන්නේ නැත්නම් ඊට අඩු ප්‍රමාණකින් නැවතුනොත් අන්න එතන internal fragmentation එකක් තියෙනවා නේ. ඒතකොට internal fragmentation එකක් වෙන්න පුළුවන් වෙන්නේ 4KB to 8KB ඕනම size එකක්. හරි මෙහෙම නෙමෙයි උත්තරේ කියන්න ඕනේ එක්ක මොකක් හරි නිශ්චිත උත්තරයක් දෙනවා like 5KB නැත්නම් 7KB ඒ වගේ 4KB to 8KB ඕනම size එකක් අපිට කියන්න පුළුවන් ඕනම size එකක් හරි ආන්සර් එක විදිහට බාර ගන්නවා. ඊළඟට number 3. Assume that block 219 is also to be added for the test.py file. 219 එකත් ඔන්න ඇවිල්ලා දැන්. හරි 218 219 220. Show in a diagram the fact entries for the test.py file after this addition. අන්න fact entries පෙන්වන්න ඕන. ඒ කියන්නේ අර වෙනද අපිට දෙන ඩයග්‍රෑම් එක දැන් අපි අඳින්න ඕන. හරිද? එතකොට 218 තමයි first block එක. නේ එයා read කරාට පස්සේ read වෙන්න ඕන 220 block එක. එහෙනම් මේ boxes ඇතුළේ අපි හැමතිස්සෙම පෙන්වන්නේ next block number එක. ඉතින් 218 read කරාට පස්සේ 220 read වෙන්න ඕන. ඊට පස්සේ 220 read වුණාට පස්සේ නේ next block number එක 219 read වෙන්න ඕන. 219 read වුණාට පස්සේ කවුරුත් read වෙන්න ඕනේ නැහැ. එහෙමනම් අපි එතෙන්ට දාන්නේ -1 නේ. මොකද මෙතන කියලා තියෙනවා -1 indicates the last block කියලා. ඉතින් මෙන්න මේක තමයි ආන්සර් එක ඩයග්‍රෑම් එක විදිහට අපි අඳින්න ඕනේ ෆයිනල් ක්වෙස්චන් එකට. හරි. ඉතින් එතනින් OS ක්වෙස්චන් එක ඉවරයි. අපි ඩිස්කස් කරා සියලුම නේද ක්වෙස්චන්ස් ටික මේසේ ක්වෙස්චන් එකේ. ඉතින් මම ස්පෙෂලි මේ ක්වෙස්චන් එක තෝරගත්තේ ටිකක් ට්‍රැඩිෂනලි අහන විදිය ක්වෙස්චන් එකක් නෙමෙයි. ටිකක් වෙනස් වුණ එකක් ළමයි ගොඩක් කියනවා අමාරුයි කියලා. ඉතින් ඒක නිසා තමයි මේක මම ඩිස්කස් කරන්න තීරණය කරේ. ඉතින් හිතනවා ඔයාලා මේක හදන විදිය තේරුම් ගන්න ඇති කියලා මේ ආන්සර්ස් දෙන විදිය තේරුම් ගන්න ඇති කියලා. ඉතින් තව මොනවා හරි ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඩවුට්ස් තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම ඒවට රිප්ලයි එකක් දාන්නම්. හරි. එහෙනම් ඊ තවත් ප්‍රශ්නයකට උත්තරයක් එක්ක හම්බෙමු.